කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හැමෝම සතුටින් ඇති කියලා. ඉතින් ඔන්න මං අද ඔයාලට ගෙනාවේ නයිට් ස්ටඩි ව්ලොග් එකක්. ඉතින් මම අද මගේ ස්ටඩි වැඩ ටික කරන්නේ කිසිම බ්‍රේක් එකක් ගන්නෙ නැතුව. මොකද මට දැන් වැඩ ගොඩ ගැහිලා තියෙන්නේ. ඒක නිසා මම හිතුවා අද කිසිම බ්‍රේක් එකක් ගන්න නැතුව මගේ වැඩ ටික ඉවර කරන්න. ඉතින් ගොඩක් අයට ටයිම් එකක් තියෙනවා සාමාන්‍යයෙන් ස්ටඩි වැඩ කරන්න. නමුත් මට එහෙම ටයිම් එකක් නෑ. මට හිතුණා මට දැන් මේ වෙලාව හොඳයි කියලා හිතුණොත් ස්ටඩි වැඩ කරන්න මම එහෙම කරනවා. ඉතින් මම දැන් මේ කරන්නේ මගේ හිස්ට්‍රි වල අතපසු වෙච්ච නෝට් එකක කොටසක් ලියන එක.